හයි කොහොමද යාළුවනේ DM Secret YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද වීඩියෝ එක මගේ ලස්සන යාළුවෝ හැමෝටම ගොඩක් වැදගත් වේවි. පිම්පල්ස් කියන්නේ ඔයාලා ගොඩක් දෙනෙක්ට දිනපතා කරදරයක් වෙලා තියෙන දෙයක්. සාමාන්‍යයෙන් ක්‍රීම් එකක් වගේ දෙයක් භාවිතා කරලා පිම්පල්ස් අඩු කරගන්න ටිකක් අපහසු වෙනවා. මොකද ක්‍රීම් යූස් කරාට පස්සේ අපේ මූණේ තියෙන කුරුලෑ වැඩි වෙන්න පුළුවන්. අන්න ඒ නිසා ඔයාලට මම අද කියලා දෙනවා ස්වභාවිකවම කුරුලෑ සදාටම ඉවත් කරගන්න ක්‍රමයක් ගැන. අනිවාර්යයෙන්ම ඔයාලා මේක කරලා බලන්න. ඔයාටම ඔයාලගේ මූණේ වෙනසක් බලාගන්න පුළුවන් වේවි. අපි මේකට යොදාගන්නේ කොහොඹ කොළ. ඔයාලා දන්නවා කොහොඹ කොළ කියන්නේ විෂ නැසන ඖෂධයක්. ඉතින් දැන් අපි බලමු කොහොඹ කොළ භාවිතා කරලා අපි කුරුලෑ සුව කරගන්නේ කොහොමද කියලා. ඔයාලට කරන්න තියෙන්නේ කොහොඹ කොළ ටිකක් අරගෙන ඒ ටික විනාඩි 20ක් විතර තම්බලා මෙන්න මේ වගේ කොහොඹ කොළ වතුර එකක් හදාගෙන දිනපතා දවසට දෙපාරක් මූණ සෝදන එක. හැබැයි මතක තියාගන්න ඔයාලා මේක භාවිතා කරද්දී මූණේ සබන් ගන්න නම් යන්න එපා. ඔයාලට පුළුවන් නම් සැර අඩු ආයුර්වේද ෆේස් වොෂ් එකක් පමණක් භාවිතා කරන්න. සතියක් වගේ මේ වගේ භාවිතා කරාම ඔයාලට දැනෙමි ඔයාලගේ මූණේ කුරුලෑ අඩු වෙලා තියෙනවා කියලා. ඒ වගේම තව දෙයක් තමයි මේකත් එක්කම ඔයාලා තෙල් කෑම සතියක් විතර නැවැත්තුවොත් ඔයාලට වැඩිපුර ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. කුරුලෑ ඇතිවීමට එක් ප්‍රධාන හේතුවක් තමයි තෙල් අධික ආහාර ගැනීම. ඉතින් ඔයාලට පුළුවන් නම් තෙල් අධික ආහාර වෙනුවට කිරට උයන කෑම, පොල් මැල්ලුම් වගේ දේවල් ආහාරයට ගන්න. අනිවාර්යයෙන්ම ඔයාලට මේ කරදරෙන් මිදිලා මූණ ලස්සනට තියාගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලත් මේක භාවිතා කරලා ඔයාගේ රිසල්ට් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් විදියට දාන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ එකක් අරගෙන මම ඉක්මනින්ම එන්නම්. Goodbye.